ලියන්න විභවමානයට අදාළව සාකච්ඡා කරන අන්තිම පරීක්ෂණය මේ මේකත් ඕගොල්ලෝගේ ප්‍රැක්ටිකල් බුක් එකේ නැහැ මං අමතරව සාකච්ඡා කරන පරීක්ෂණයක් වැඩිපුර කරන එකක් දැන් පරීක්ෂණය විභවමානයේ මගින් විභවමානයේ මගින් ताप विद्युत युग्मेक विभवमाने मगिन ताप विद्युत युग्मेक विद्युत गामक बले सेवीम विभवमाने मगिन ताप विद्युत युग्मेक विद्युत गामक बले सेवीम ताप विद्युत युग्मेक विद्युत गामक बले सेवीम හරිද තාප විද්‍යුත් යුග්මය ඔයාලා මතක ඇති අපි තාපය පාඩමේ කතා කරනවා උෂ්ණත්වය මැනීමට භාවිතා කරන්නේ ඒකේ උෂ්ණත්ව වෙනසත් එක්ක වෝල්ටීයතාවයක් පහළ වෙන්නේ විද්‍යුත් ගාමක බලය කතා කරලත් ඒ වෝල්ටීයතාව කියලා හරිනේ ඒක සරි උෂ්ණතමිතික ගුණය උෂ්ණතමිතික ගුණය අපි කතා කරේ වෝල්ටීයතාව උෂ්ණත්ව වෙනසක් නිසා තමයි වෝල්ටීයතාවයක් පහළ වෙන්නේ සී ග්‍රේන් විචලනය වෙන උෂ්ණත්ව මැනීම සඳහා යෝග්‍යයි සී ග්‍රේන් විචලනය වෙන උෂ්ණත්ව මැනීමට යෝග්‍යයි එයාගේ තාපධාරිතාව ගොඩක් අඩුයි ඔන්න ඔය ලක්ෂණ කතා කරේ තාපේ පාඩමේ හරිනේ උෂ්ණත්ව විදියට දැන් ताप विद्युत युग्म कभी हदा करने एकीने कर विनस लोह कांबी देखा पास सला एकीने कर विनस लोह कांबी देखा अभी नमु तांब कांबी है एल्युमिनियम कांबी है नेतं पीतल कांबी है एल्युमिनियम कांबी है नेतं रिदी कांबी है एल्युमिनियम कांबी है एकीने कर विनस लोह कांबी देखा පාසලා සන්ධි දෙක උෂ්ණත්ව වෙනසකට භාජනය කරනවා සන්ධි දෙක උෂ්ණත්ව වෙනසකට භාජනය කරනවා එතකොට වෙන්නේ දෙකලවර රත් වීම නිසා ඒ එක් එක් උෂ්ණත්වයකට රත් වීම නිසා ඒ කොන් දෙකේ තියෙන ලෝහ පරමාණු කම්පණය වෙන්න පටන් ගන්නවා පරමාණු තාප ශක්තිය උරාගෙන තාප කැළඹීමට ලක් වෙනවා ඒගොල්ලෝ කම්පණය වෙනකොට අර බාහිර කවචවල තියෙන ඉලෙක්ට්‍රෝන ගැලවෙන්න බලනවා. දැන් ඕකම අපි X කිරණ නලයේ කතා කරා. සූත්‍රිකාව තුලින් ධාරාව යනකොට සූත්‍රිකාව රත් වීමෙන් ඉලෙක්ට්‍රෝන ගැලවෙනවා. තාප විද්‍යුත් යුග්මේ වඩ මතක නම් අපි පදාර්ථ හා විකිරණ පාඩමෙත් කතා කරා. විකිරණ අනාවරණය කර ගැනීම සඳහා තාප විද්‍යුත් යුග්ම භාවිත කරනවා. අර එක තහඩුවක් අලු කළා. දැන් මේක අර දෙපැත්තේ තහඩු දෙක නෙමෙයි තියෙන්නේ. දෙපැත්තේ භාජන දෙකකට දාන උෂ්ණත්ව දෙකක්. මේ අපි දමු ද්‍රව දෙකක් උෂ්ණත්ව දෙකක් තියෙනවා මේ උෂ්ණත්ව වෙනස නිසා දෙපැත්තේ පරමාණු කම්පණය වීමෙන් ඉලෙක්ට්‍රෝන ගැලවෙන ප්‍රමාණය වෙනස් වෙනවා ඒ නිසා සන්ධි දෙකේ ඉලෙක්ට්‍රෝන ඝනත්ව වෙනස් වෙනවා ඉලෙක්ට්‍රෝන පීඩන වෙනස් වෙනවා ඉලෙක්ට්‍රෝන පීඩන වෙනස් කියන්නේ දෙපැත්තේ විභව වෙනස් වෙනවා ඉලෙක්ට්‍රෝන වැඩි පැත්ත සාපේක්ෂව ඍණ වෙනවා इलेक्ट्रॉन अडुपेत सापेक्षो धनवेन विभव अंतरयक पहलवेन ए विभव अंतरय अपि वोल्ट मीटरयकिन मेनगन्न पहदलिद एकिनेकट वेनस लोह कंबि देकाक देकेलवर पैसीमेन ताप विद्युत युग्मयक हदागन्न पुलुवन अपि संधि देक उष्णत्व वेनसकट भाजनय करनवा उष्णत्व देककट ए उष्णत्व वेनस निसा संधि देके පරමාණු කම්පණය වීමෙන් ඉලෙක්ට්‍රෝන ගැලවිලා ඉලෙක්ට්‍රෝන පීඩන වෙනස් වීම නිසා විභව අන්තරයක් පහළ වෙනවා. හැබැයි මේ විභව අන්තරය ගොඩක් ලොකු වගයක් නෙවෙයි. සාමාන්‍යයෙන් තාප විද්‍යුත් යුග්මේ පහළ වෙන්නේ ඉතා කුඩා වෝල්ටීයතාවයක්. ඉතා කුඩා මිලි වෝල්ට් ප්‍රමාණයේ වෝල්ටීයතාවයක් පහළ වෙනවා. හරිනේ? ලියන්න මෙහෙම
එකිනෙකට වෙනස් වර්ගයේ එකිනෙකට වෙනස් වර්ගයේ ලෝහ කම්බි දෙකක් ලෝහ කම්බි දෙකක් ගෙන ඉස්සරහින් වාඩි වෙන්න එකිනෙකට වෙනස් වර්ගයේ ලෝහ කම්බි දෙකක් ගෙන දෙකලවර පාසා දෙකලවර පාසා එම දෙකලවර උෂ්ණත්ව වෙනසකට භාජනය කළ විට එම දෙකලවර උෂ්ණත්ව වෙනසකට භාජනය කළ විට විභව අන්තරයක් පහළ වේ. විභව අන්තරයක් පහළ වේ. වෙනස් වර්ගයේ ලෝහ කම්බි දෙකක් දෙකලවර පාස්සලා උෂ්ණත්ව වෙනසකට භාජනය කරාම විභව අන්තරයක් පහළ වෙනවා. ඒ විභව අන්තරය පහළ වෙන්නේ ඇයි? කොන් දෙකේ පරමාණු කම්පණය වීමෙන් ගැලවෙන ඉලෙක්ට්‍රෝන ප්‍රමාණ වෙනස් වීම නිසා. හරිනේ? විභව අන්තරයක් පහළ වේ. උෂ්ණත්ව වෙනස හේතුවෙන් උෂ්ණත්ව වෙනස හේතුවෙන් ජනනය වන උෂ්ණත්ව වෙනස හේතුවෙන් ජනනය වන මෙම විද්‍යුත් ගාමක බලය උෂ්ණත්ව වෙනස හේතුවෙන් ජනනය වන මෙම විද්‍යුත් ගාමක බලය මිලිවෝල්ට් ප්‍රමාණයේ ඉතා කුඩා අගයකි. මිලිවෝල්ට් ප්‍රමාණයේ ඉතා කුඩා අගයකි. හරිද? මිලිවෝල්ට් ප්‍රමාණයේ ඉතා කුඩා අගයකි. පොඩි නේද? වම් පැත්තට නේද ගත්තනම් නෝට් එක ලියන්න පුළුවන් දකුණු පැත්තෙන්. බොහොම පොඩි වෝල්ටීයතාවයක් ලැබෙන්නේ මිලිවෝල්ට් ප්‍රමාණය. හරිද? දැන් ලියන්න අපුණ පැත්තේ නෝට් එක. තාප විද්‍යුත් යුග්මයේ විද්‍යුත් ගාමක බලය සෙවීම සඳහා එය විභවමාන කම්බිය සමග සන්තුලනය කිරීමේදී ලැබෙන සන්තුලන දිග ඉතා කුඩා අගයකි. එවිට දිග මිනුමේ ප්‍රතිශත දෝෂය
විශාල වේ. එවිට දිග මිනුමේ ප්‍රතිශත දෝෂ විශාල වේ. හරිද? දැන් මේක බොහොම පොඩි විද්‍යුත් ගාමක බලයක් තමයි පහළ වෙන්නේ. හරි? මිලි වෝල්ට් ප්‍රමාණය. අපි හිතමු උදාහරණයක්. මේක මිලි වෝල්ට් දෙකයි. උදාහරණයක් පොද මිලි වෝල්ට් දෙකයි පොඩි අගයක්. මම මේ අගේ හොයන්න උත්සාහ කරනවා තාප විද්‍යුත් යුග්මයේ අගය විභවමානේ. ඔන්න විභවමාන පරිපථය විභවමාන කම්බිය විභවමාන කෝෂය අපි හිතමු වෝල්ට් දෙකයි උදාහරණයක් හොඳ වෝල්ට් දෙකයි සාමාන්‍යයෙන් ගන්න කොහමද වෝල්ට් දෙකක් වෝල්ට් දෙකයි අපි හිතමු කම්බිය දිග මීටර් දෙකයි හරිද මීටර් දෙකයි මං තාප විද්‍යුත් යුග්මයේ අරගෙන ওই විදියට එක පැත්තක් සම්බන්ධ කරනවා Aට විභවමාන කම්බියේ අනිත් පැත්ත මැද බිඳුව ගැල්වනෝ මීටරය හරහා ගැටුම් මෙතනට සම්බන්ධ කරනවා දැන් මම මේ සන්තුලන දිග හොයන්න හදන්නේ හරිනේ දැන් මෙතෙන්දී අර ආරක්ෂක ප්‍රතිරෝධය ඒව ඕන්නේ ඇයි ඕන්නේ සාමාන්‍යයෙන් අපි දානෝනේ ආරක්ෂක ප්‍රතිරෝධය පේන විතර ඒ ටික ඒ සෙට් එක ඕන්නේ ඇයි ඕන්නේ නැත්තේ නෑ ඒක දාන්නේ ඇයි කියනො ඒක දාන්නේ අධික ධාරා වලින් ගැලනෝ මීටරය ආරක්ෂා කරගන්න දැන් අධික ධාරා යන්නේ නැහැනේ මේක අධික වෝල්ටිය තව වෙන්නේ නැහැනේ මේක මිලි වෝල්ට් ඒතර මේ විභවান্তরේ පොඩි නම් මේකෙන් ලොකු ධාරාවක් යන්නේ නැහැ කියන දේ පැහැදිලිද එනිසා ආරක්ෂා කරගන්න තරම් එහෙම ලොකු ධාරාවක් යන්නේ නැහැ ඒක කැලල අවශ්‍ය නැහැ ඔයා හිතන්නේ සන්තුලන දිග කොච්චරක් ලැබෙනවද මෙයාට दल गण निवृदि मगे नहीं दल वशन सन्तुन दिग कि विभवान मूलधर्मे मुखद विभवांतर सामुपातिक दिगट अरे विभवांतर सामुपातिक दिगट විසමානයි KL පැහැදිලිද කීයද දැන් සන්තුලනය කරන විභවান্তরে සන්තුලනය කරන්නේ මෙයා කීයද 2 මිලි වෝල්ට් කීයද K කවුද K මොකද්ද K විභව අනුක්‍රමණය විභව අනුක්‍රමණය කියන්නේ විභවමාන කම්බියේ ඒකක දිගක විභව බැස්ම දැන් කෝෂ වෝල්ට් දෙකයි නම් කම්බියේ දෙකල විභවান্তরය කියන්නේ දල වශයෙන් 2. ඒතර අපි හිතමු අභ්‍යන්තර ප්‍රතිරෝධය නැහැ කියලාද? R නැහැ. අභ්‍යන්තර ප්‍රතිරෝධයක් නැත්නම් කම්බියේ දෙකල විභවান্তরය වෝල්ට් 2. එහෙනම් K කීයද? ඒකක දිගක විභව බැස්ම වෝල්ට් දෙක බෙදීම මීටර් දෙක. බැහැදිලිද? ඒකක දිගක විභව බැස්ම. එතකොට එන්නේ කීයද? 1 වෝල්ට් මීටරේට. බැහැදිලිද? වෝල්ට් මීටරේට 1. K 1 වෝල්ට් මීටරේට. එහෙනම් L පැහැදිලිද? ඕනනම් ඒක ගත්තාම වෝල්ට් මීටරයට 1 KL. එහෙනම් V කැපෙනවා. හරිනේ? මේක 1 මීටරයට මේ පැත්තට යනවා 2 මිලි මීටර්. පැහැදිලිද කියන්නේ? කීයද සන්තුලන දිග? 2 මිලි මීටර්. ඔච්චරයි. ඔබ හිතනුත් කියන්න පුළුවන් මීටර් දෙකක් කියන්නේ
मिलीमीटर देदाहक मिलीमीटर देदाहक मिलीमीटर देदाहक विभोबैस्म वोल्ट देखाई मिलीमीटर देदाहक विभोबैस्म वोल्ट देखाई करने अपड़ोन मिली वोल्ट देखाई अपड़ोन मिली वोल्ट देखाई मिली वोल्ट देखाई ना अपड़ोन मिलीमीटर देखाई संतुलन देखाई ना मिलीमीटर देखाई किंदे पहले दे